ආයුබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ අපේ රසකෑම YouTube channel එකට. අදත් මම ඔයගලන්ට අලුත් රෙසිපි එකක් අරගෙන ආවා. අද මම හදන්නේ chaat masala. මේ chaat masala සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ කෑම රස කරන්න සාමාන්‍යයෙන් ඩෙකොරේට් කරන්න වගේ උඩින් පොඩ්ඩක් ප්‍රදර්ශනය කරන්න. එතන සාමාන්‍ය පරිප්පු කරි එකක් වගේ හැදුවොත් උඩ ඉහළ ලස්සනට තියන්න පුළුවන්. ඒ වගේම මේකේ ලොකු රසයකුත් තියෙනවා. ඒ වගේම සලාද වගේ හදන දේවල් වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම විශේෂ දෙයක් ඉගෙනගත්ත දෙයක් තමයි මේ chaat masala පාවිච්චි කරන්න පුළුවන් lemonade හදන්න. ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න මේ කුඩු එක හදලා මේ වගේ දේවල් හදලා ඒවට එකතුලත් කරන්න ගොඩාක් රසයක් ඔයගලන්ට තේරෙයි වෙනසක් තේරෙයි. මේකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් ටික මම ඔක්කොම මෙතන ලිස්ට් කරලා තියෙනවා. මම මුලින්ම කියන්න මොනවාද අවශ්‍ය දේවල් කියලා. මම මෙතන අරන් තියෙනවා සූදුරු කුඩු. සූදුරු ඇට මේස හැඳි 3ක් අරගෙන තියෙනවා. ඒ වගේම මාදුරු මේ තේ හැඳි 1/2ක් තියෙනවා. ඒ වගේම කොත්තමල්ලි මේස හැඳි 1ක් මෙතන පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ මම මේක මම මගේ පෑන් එකේ පොඩක් dry roast කරගන්නවා සුවඳ එනකම්. ඊට පස්සේ අනිත් ඉන්ග්‍රීඩියන්ට් ඔක්කොම අපි එකට එකතු කරලා මේ ග්‍රයින්ඩ් එකේ අපි ඒක කොටා ගන්නවා අපිට අවශ්‍ය ප්‍රමාණය අවශ්‍ය තරමට. ඊට පස්සේ නම් මෙතන පාවිච්චි කරලා තියෙනවා අඹ කුඩු. සාමාන්‍ය ඔයගලන්ට කඩේ ගියම ගන්න පුළුවන් අඹ කුඩු කෝප්ප කාලක් තියෙනවා. ඒ කියන්නේ මෙතන මේ සැඳි 4ක් විතර තියෙනවා. ඒ වගේම black salt මේ ඉන්දියන් කුෂින්ස් වලට පාවිච්චි කරන එකක් තමයි මේක. මෙතන black salt මේ සැඳි 3ක් පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ ගම්මිරිස් කුඩු මෙතන තියෙනවා තේ හැඳි 1/2ක්. ඊට පස්සේ මෙතන මම පාවිච්චි කරලා තියෙනවා ඉඟුරු කුඩු මෙතන තියෙනවා සාමාන්‍යයෙන් මෙතන තේ හැඳි 1/2ක් විතර මම එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ මේ Ajwin කියලා හින්දියෙන් කියන්නේ Ajwin seeds කියලා මේ අසමෝදකම් ඇට. මේ අසමෝදකම් ඇට මේකට පාවිච්චි කරනවා තේ හැඳි 1/2ක්. ඊට පස්සේ අපි අරන් තියනවා මේ මිංචි කොළ වේලච්ච මිංචි කොළ අරන් තියනවා. වේලච්ච මිංචි කොළ තේ හැඳි 1/2ක් තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා අපි මෙතන පාවිච්චි කරලා තියෙනවා ඉංග්‍රීසියෙන් මේකට කියන්නේ Asafetida powder කියලා. ඔයගොල්ලෝ පොඩ්ඩක් සර්ච් කරලා බලන්න ඔයගොල්ලන්ට හම්බෙයි මේක තේ හැඳි කාලා. ඊට පස්සේ දැන් මම මෙතන මගේ coffee grind එක පාවිච්චි කරනවා මගේ මේ කුඩු මිශ්‍රණය හදාගන්න. මම ඔයගොල්ලන්ට දැන් හදන හැටි පෙන්නන්නම්. මම මුලින්ම කරන්නේ මගේ මේ තැටිය රත් කරගන්නවා. තැටිය රත් වෙගෙන යද්දී අපි මේකට මගේ මේ කොත්තමල්ලි සූදුරු මහදුරු ටික මේකට එකතු කරගන්නවා. දැන් අපි මේක බැද ගන්නවා සාමාන්‍ය සුවඳ එනකම්. දැන් මේකේ සුවඳ එනවා. මම මේක ලිප් ඔෆ් කරගන්නවා. ඔෆ් කරගෙන මගේ coffee grind එක මෙතන මම අරගෙන ඒකට මේ ingredients ටික පොඩ දා ගන්නවා. එතකම මම මේක පොඩ්ඩක් නිමෙන්න වගේ චුට්ටක් තියලා තියෙනවා. ඔයගොල්ලෝ හදන සාමාන්‍ය සම්ප්‍රදායික හදන curries වලට පාවිච්චි කරලා බලන්න පොඩි රසයේ වෙනසක් එයි. හැමදාම එකම විදිහට කනට වඩා වෙනසක් තියෙනවා. උත්සාහ කරලා බලන්න. ඒ වගේ මේක හරි ගුණදායකයි මේ කුඩ.
දැන් මම කොෆි කයින් එක පොඩ්ඩක් මගේ ළඟට අරගෙන මේක අපි කුඩු කරලා අපේ අවශ්‍ය ප්‍රමාණයට කුඩු කරගමු. පොඩ්ඩක් ටැප් කරා මොකද උඩට ඇවිල්ලා තියෙන නිසා කුඩු එක පොඩ්ඩක් මේවා කරගන්න. දැන් අපි අරලා බලමු කොහොමද මේකේ ස්වරූපය කියලා. මේක දැන් අපේ කුඩු එක හොඳටම පිටි වෙන්න ඇඹරිලා තියෙනවා. මම දැන් මේක ඔයගලන්ට පෙන්නනවා දාලා පොඩි ජායකට. සාමාන්‍යයෙන් මේක එක කෝප් එකට ප්‍රමාණයකට මේ කුඩු හැදෙනවා. මම ඉන්ග්‍රීඩියන්ට් ප්‍රමාණය ඔයගොල්ලෝ දැම්මොත් එහෙම ඔයගලන්ට වැඩිපුර හදා ගන්න ඕන නම් තව සමානුපාතිකව තව එකතු කරගන්න අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්. මෙතන මේ බෝතලේ කෝප්පයක් නැහැ. ඒ වුණාට කෝප් එකට ප්‍රමාණයකට මේ හැදිලා තියෙනවා. සාමාන්‍යයෙන් කෝප් එක මෙෂර්මන්ට් එකට අපිට 3-5 කුඩු එක ගන්න පුළුවන්. මේක හදලා ඉවරලා පොඩ්ඩක් රස්නේ අඩු වුණාම එයා ටයිට් කන්ටේනර් එකට මේ වගේ දා ගන්න පුළුවන්. එතකොට ඒකේ මේ ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක ගොඩක් සීතල ඒ වගේම කළුවර තැනක කබඩ් එක වගේ ඇතුළේ තියාගන්න ගොඩක් කල් පාවිච්චි කරන්න. මාස 2-3ක් පාවිච්චි කරන්න පුළුවන්. මාස 2-3න් පස්සේ මේකේ අර සුවඳ ගතිය නැති වෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ හදනවා නම් මාස 2-3කට වාට දෙකකට ප්‍රමාණයකට අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න එකපාර හදනවා. ඉතින් මේක තමයි මේ කුඩු එක ඔයගොල්ලෝ දාලා බලන්න සුප් හදද්දි පාවිච්චි කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලෙමනේඩ් හදද්දි ලෙමනේඩ් එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සලාද වගේ කනවා නම් සලාද එකට කුඩු එක හලා ගන්න පුළුවන්. මේක හොඳ මේ දාපු බ්ලැක් සෝල්ට් වලින් ලොකු රසයක් එනවා මේ කුඩු එකට. ඔයගොල්ලොත් හදලා බලන්න මේ වගේ එකක්. මම බලාපොරොත්තු වෙනවා මේ වගේ මේක හදලා ඔයගොල්ලෝ මට මේ කොයි වගේද රස ප්‍රතිචාර දක්වයි කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ප්‍රශ්න දාන්න. ඒ වගේම මම දාන රෙසිපීස් වලට ඔයගොල්ලෝ කැමති නම් අනිවාර්යෙන් මගේ channel එකට subscribe කරන්න. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. ඊළඟ පාරත් මම මේ වගේ රෙසිපි එකක් කරන් ඔයගොල්ලෝ හමුවට එන්නම්. අයබෝවන්.